ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අපි කන්න උයා ගන්නපත් ගොඩාක් වෙලාවට ඉතුරු වෙලා විසික් කරන වෙලාවල් තියෙනවනේ. ඉතින් ඔයාලට පුළුවන් එහෙම වීසි කරන්න නැතුව ඒ බත් වලින් රස කෑම ಜಾති හදාගන්න. අද මම ඔයාලට කියලා දෙන්න හිතුවේ ඒ වගේ ඉතුරුම් බත් වලින් අවසර තේ එකක් මොන ගමන් කන්න රසයට රෝල් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒ වගේම ඉතුරුම් බත් වලින් හදාගන්න පුළුවන් කෑම ಜಾති වල වීඩියෝස් මම ඉදිරියේදී ඔයාලට අරගෙන එන්නම්කෝ. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම මෙතන අද දවල්ට උයලා ඉතුරු වුණු බත් කෝප්ප එකක් අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ අලකිරි දෙකක් තම්බලා පොඩි කරගෙන අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩියක්, අම්මිරිස් කරල් දෙකක් පොඩියට කපාගෙන අරගෙන තියෙනවා. ඒ වගේම කොත්තමල්ලි කොළ ටිකකුත් අරගෙන තියෙනවා. ඔයාලට කොත්තමල්ලි කොළ නැත්තම් කරපිංච කොළ ටිකක් වුණත් හීනියට කපාගෙන අරගන්න පුළුවන්. ලුණු කුඩු තේ හැඳි 1යි, කෑලි මිරිස් තේ හැඳි 1යි, මිරිස් කුඩු තේ හැඳි භාගයයි, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි කාලකුයි, 3-5 කුඩු තේ හැඳි භාගයකුයි අරගෙන තියෙනවා. මේවා ඔයාලගේ රස අනුව ගන්න. දැන් මම ග්‍රයින්ඩර් කප් එක අරගෙන ඒකට බත් ටික දාගන්නවා. ඊළඟට මේක ග්‍රයින්ඩ් කරගන්න ඕන. ඔයාලා වතුර දාගන්න එපා. අපිට බත් ටික ටිකක් පොඩි කරගන්නයි ඕන. ඔයාලට මේක හැන්දකින් උනත් පොඩි කරගන්න පුළුවන්. දැන් මම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට ලුණු ටික දාගන්නවා. දැන් මේ ටික චුට්ටක් අපි කලවම් කරගන්න ඕන. ඊළඟට මම උමිරිස් ටිකක් දාගත්තා. ඊළඟට මම මිරිස් කුඩු ටික දාගන්නවා. 3-5 කුඩු ටික, ගම් මිරිස් කුඩු, ලුණු කුඩු ටික, කෑලි මිරිස් කුඩු ටිකක් දාගත්තා. අන්තිමටම කහ කුඩු ටිකක් දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. දැන් මම තඹපු අල ටික දාගත්තා. දැන් අපි මේ ටිකත් හොඳට කලවම් කරගමු. දැන් මම ලිප ඕෆ් කරලා කොත්තමල්ලි කොළ ටික දාගෙන කලවම් කරගන්නවා.
ඊළඟට අපි පොඩි කරගත්ත බත් වලට මේ තෙම්පරාදු මිශ්‍රණය දාගන්න ඕන. දැන් බත් ටිකයි තෙම්පරාදු කරපු අල මිශ්‍රණයයි හොඳට කලවම් කරගන්න ඕන. දැන් බැටේ එක හදාගන්න පාන් පිටි කෝප්ප භාගයක් අරගෙන තියෙනවා. කෝන් ෆ්ලවර් මේස හැඳි 2ක් අරගෙන තියෙනවා. වතුර මිලිලීටර් 150ක් විතර ඕන වෙනවා. දැන් බ්ලෙන්ඩර් කප් එකට මුලින්ම පාන් පිටි ටික දාගන්නවා. ඊළඟට කෝන් ෆ්ලවර් ටික ලුණු කුඩු තේ හැඳි කාලෙකුත් දාගන්නවා. දැන් වතුර ටිකක් දාගෙන අපි මේ ටික හොඳට බ්ලෙන්ඩර් කරගන්න ඕන. මේ බලන්න. මෙන්න මේ වගේ හොඳ උකු බැටර් එකක් හදාගන්න ඕන. දැන් මුලින්ම අත් දෙකේ තෙල් ටිකක් ගාගෙන මෙන්න මේ වගේ කොටසක් අතට අරගෙන ගුලි කරගන්න ඕන. ඔන්න ඔයාලා හොඳට බලා ගන්නකෝ මම මේක රෝල් එකක් විදිහට හදාගන්න හැටි. මේ තියෙන්නේ මෙන්න මේ වගේ හදාගන්න ඕන. මම තව එකක් හදලා පෙන්නන්නම්කෝ. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. ඊළඟට අපි හදාගත්ත ඉතුරුම්පත් රෝල් එක බැටර් එකේ තවරලා පාන් කුඩු වල දවට ගන්න ඕන. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. දැන් මම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට අපි හදාගත්ත ඉතුරුම්පත් රෝල්ස් ටික එකින් එක තෙලට දාගන්නවා. දැන් මේ ටික දෙපැත්ත පෙරල රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕන.
දැන් මෙන්න මේ ගානට ආවට පස්සේ මම මේ ටික තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා මේ විදිහට ඔක්කොම ටික බෙද ගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත ඉතුරුම්පත් රෝල්ස් ටික. හදලා කාලා බලන්නකෝ රස කොහොමද කියලා මටත් කමෙන්ට් එකකින් කියන්න. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු යමු.